සුබ දවසක් කියලා පිළිගන්නවා අමිලා බ්‍රෝ YouTube channel එක බලලා මගේ යාළුවෝ සියලු දෙනාම. ඉතින් ක්‍රිප්ටෝ මාකට් එකේ ඉන්න අය දැන් චුට්ටක් බය වෙලා වගේ ඉන්නේ හේතුව තමයි මේ ලූනා ඩම්ප් එකත් එක්ක. ඉතින් මෙතනදී අපි ගොඩක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ ලූනා coin එක ගැන. එතකොට මේ ලූනා coin එකට මොකක්ද උනේ කියන එක ගැන කාටවත් හිතා ගන්න බැරි ප්‍රශ්නයක් වෙලා තියෙනවා මෙතනදී. ඉතින් අතන මොකද මේ ලූනා coin එකට උනේ? ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් ඩොලර් 110කට එහෙම නැත්නම් 116කට 120කට වගේ තිබ්බ මේ ලූනා coin එක දැන් ඩ්‍රොප් වෙලා තිනවා ඩොලර් 0.0007ක් දක්වා. ඒ කියන්නේ මේක 100%ක්ම පල්ලෙහාට කඩාගෙන වැටලා තියෙන ඉන්වෙස්ට්මන්ට්ලා සෑහෙන ගාණක් ඔවුන්ගේ මුදල් ලොස් කරගෙන තිනවා. ඉතින් ලූනා කියන්නේ coin market cap එකේ නම්බර 10ට එහෙම නැත්නම් රෑන්ක් 10 ඇතුළත තිබ්බ ස්ටේබල් coin එකක්. ඉතින් කොහොම හරි මේ ලූනා coin එක හිතා ගන්නවත් බැරි විදියට මේ විදියට full dump එකක් ඇවිල්ලා තිනවා. මේ coin එක බින්දුවට එමයයි කියලා තමයි ගොඩක් අය කියන්නේ. ඉතින් ඒක වෙමින් පවතිනවා. ඉතින් මීට අමතරව මේ ලූනා coin එක සෑම exchange එකකම තිබ්බා. කෙසේ නමුත් මේක PMX, BuyMX මේ හැම එකේම අපිට බලා ගන්න පුළුවන් මේ ලූනා coin එක අයින් කරලා තිනවා. ඒගොල්ලෝ delist කරලා තිනවා. ඉතින් මේ වෙද්දි ඊයේ නම් මම බලද්දි ඒ කියන්නේ අද ඇවිල්ලා 13 ඊයේ 12 රෑ වෙනකොනුත් Binance එකේ අපිට මේ ලූනා coin එක buy and sell කරගන්න හැකියාවක් තිබුණා. ඉතින් කෙසේ නමුත් Binance එක delist කරලා තියෙනවා. නමුත් මේක BUSD වලින් අපිට ට්‍රේඩ් කරන්න තාම හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ලූනා BUSD කියන coin එකෙන් පමණයි අපිට ලූනා ට්‍රේඩ් කරගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් මේක future trading වලින් සම්පූර්ණයෙන්ම අයින් කරලා තියෙනවා. ඉතින් ඇයි මෙහෙම උනේ කියන එක හැමෝටම ප්‍රශ්නයක්. ඉතින් ඒකට පිළිතුරු දෙන්න තමයි මේ වීඩියෝ එක අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් ඇත්තට මොකක්ද උනේ? ඉතින් මේක වෙන්න හේතුවක් තමයි මේ ලුනා කියන එකේ සහෝදරයෙක් තමයි මේ UST කියන්නේ. UST කියන්නේ ස්ටේබල් coin එකක්. ඉතින් පොඩ්ඩක් හිස්ටරි එක අරන් බැලුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් 2022 වර්ෂයේ ඉඳලම 2022 2021 මේ වර්ෂවල ඉඳලම 2019 මේ වර්ෂවල ඉඳලම මේ UST කියන coin එක USD එකට සමානයි. ඒ කියන්නේ ඩොලර් 1 මට්ටමේ තමයි ස්ටේබල් coin එකක් විදිහට තමයි තිබුණේ. කොහොම හරි මේ ටෙරා කියන කම්පැනි එක රැවටීමකට හසු වෙලා තිනවා යම් කිසි ආයතනයකට. ඉතින් මේ රැවටීම නිසා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ UST කියන coin එක මේ වෙද්දි විශ්වාස කරන්න පුළුවන් 0.71ට බහැලා තිනවා. ඩොලර් 1ට තිබිච්ච USD ස්ටේබල් coin එක අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ වෙද්දි 0.71ට බහැලා තිනවා. ඉතින් හරියටම බලන්න බලලා 0.04ට ඩ්‍රොප් වෙලා තියෙනවා. නමුත් මේ වෙද්දි තියෙන 0.71ට. එතකොට මේ සහෝදරයාගේ coin එක එහෙම නැත්නම් මේ ලූනාගේ සහෝදරයා තමයි USD කියන්නේ. USD හැම වෙලෙම ඩොලර් 1ට තිබිච්ච coin එකක්. ඉතින් ඔයගලන්ට ඒක බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි දන්නවා BUSD coin එක ඩොලර් 1 තියෙන්නේ. USDT කියන coin එකත් ඩොලර් 1 තියෙන. නමුත් USDT කියන එකත් යම් කිසි මට්ටමකින් ඩ්‍රොප් වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ UST කියන coin එකේ මේ කඩාවැටීම මේ කම්පනය නිසා තමයි USDT කියන coin එකෙත් පොඩි ඩ්‍රොප් එකක් අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. මම ඔයගලන්ට ඒකත් පෙන්නන්නම්. ඉතින් USDT කියන coin එක අපිට බලා ගන්න පුළුවන් ටයිද 796ට ඩ්‍රොප් වෙලා තිබ්බා 12 වෙනිදා. නමුත් අද 13 මේක රිකවරි කරගෙන තිනවා. කෙසේ නමුත් ඉතින් මේ ලූනා සහ මේ UST කියන coin එකේ මේ ඩම්ප් එකත් එක්ක තමයි මේ කම්පැනියත් එක්ක තමයි මාකට් එකේ මේ වගේ දෙයක් සිද්ධ වුනේ. ඉතින් මේ වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට මොකද්ද මේ ලූනා එකට උනේ? අපි මේ පැත්තට යමු. එතකොට ලූනා එකට උනේ මොකද්ද? මම කිව්වා මේ ටෙරා කියන කම්පැනි එකේ නැත්නම් UST ලුනා කියන්නේ එකම කම්පැනි එක coins දෙකක්. එතකොට UST කියන coin එක ඒගොල්ලෝ stable coin එකක් විදිහට අරගෙන ගියේ BUSD එහෙම නැත්නම් USDT USD වගේ coin එකක් තමයි මේ UST කියන්නේ. හැම වෙලෙම ඩොලර් 1ට තිබිච්ච coin එකක්. ඉතින් ඒක නිසා මේගොල්ලන්ට අවශ්‍ය වුණා මේ UST කියන coin එක අප් කරගන්න. ඉතින් මේ down එකත් එක්ක බලන්න මේ down එකත් එක්ක UST යාලට අප් කරගන්න මොකද්ද යාලා කරේ? UST burn කරා. UST burn කරාම මොකද්ද වෙන්නේ? ලූනා මාකට් එකට සප්ලයි කරනවා. ඉතින් ලූනා තව මාකට් එකට සප්ලයි කරද්දි මේ UST එක බර්න් කරද්දි ලූනා එකට ඒක බලපෑමක් ඇති කරනවා. ඉතින් බලන්න මෙයාලා UST කියන coin එක බර්න් කරාම ලූනා තව මාකට් එකට යාලා සප්ලයි කරනවා. ඒ බලපෑම නිසා තමයි මේ විදිහට ලූනා ඩ්‍රොප් වෙලා තියෙන්නේ. ඉතින් කෙසේ නමුත් මේ වෙද්දි මේ ටෙරා කියන කම්පැනි එකට එහෙම නැත්නම් මේ ලූනා එකටත් UST එකේ තියෙන
විශ්වාසය සම්පූර්ණයෙන්ම ඉන්වෙස්ට්මන්ට් ලකින් බිඳිලා තියෙනවා. ඉතින් ඔවුන්ට UST බර්න් කරත් මේ වෙලාව අපිට බලා ගන්න පුළුවන් කිසිම වැඩක් වෙලා නැහැ. අන්තිමට ඔවුන්ට එක කොයින් එකක් බේර ගන්න තව කොයින් එකක් බිල්ලට දෙන්න උනා. නමුත් මෙතනදී සිද්ධ වුණේ කොයින් දෙකම නැති වෙලාම යන තත්යකට පත් වුණා. මං හිතන්නේ සෑහෙන්න මුදල් ප්‍රමාණයක් බිලියන් ගණන් මුදල් ප්‍රමාණයක් මං හිතන්නේ ලොස්ට් වෙලා තියෙනවා ඉන්වෙස්ට්මන්ට්ලා මේ ලූනා කොයින් එකට ඉන්වෙස්ට් කරපු එකෙන්. ඉතින් ඒ කොයින් දෙකම අපිට බලා ගන්න බෑ ඇත්තටම මොන එක්ස්චේන්ජ් එකකවත්. ඉතින් Binance එකේ විතරක් තියෙනවා බස් ඩී වලින් අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. අපිට බලා ගන්න පුළුවන්. එතකොට ලූනා Binance එකේ තාම තියෙනවා Binance බස් ඩී කියන කොයින් එකෙන් තමයි අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. USDT ලූනා ට්‍රේඩ් කරන්න බෑ. ඉතින් ඔයාට මේක ට්‍රේඩ් කරන්න අවශ්‍ය නම් ඔයාට මේක බස් ඩී වලට කන්වර්ට් කරගෙන ඔයාගේ USDT ටික ඔයාට ලූනා බයි කරගන්න පුළුවන්. නමුත් මගේ රෙකමෙන්ඩේෂන් එක නම් ලූනා බයි කරන එක ගොඩක්ම රිස්කි. මොකද හේතුව තමයි අපිට කොයි වෙලේ මේ කොයින් එක බිඳුවටම යනවා අනිවාර්යෙන්ම. ඉතින් මේ වෙලාවේ මේ මාකට් එකේ මේ විදිහට දෙදරීමක් එහෙම නැත්නම් මේ වගේ ඩම්ප් එකක් වුණාට පස්සේ ගොඩක් අය බලනවා මේ ඩම්ප් එකේදී බයි කරන්න. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි මේ ලූනා කොයින් එක මම හිතන අන්තිමට බැස්සා 0.7.0.0.0.120ට. ඒ කියන්නේ අන්තිමට තිබ්බේ 120. ඒතකොට 120 ඉඳලා දැන් තියෙනවා 8350 දක්වා මේක අප් වෙලා තිනවා. ඉතින් මේකට හේතුව තමයි ගොඩක් මේ ඩම්ප් එකේදී බයි කරන්න බලනවා ගොඩක් අය. ඉතින් ඒක නිසා මේ සුළු පිරිස් ලොකු ඉන්වෙස්ට්මන්ට්ලා නෙමෙයි මේ පොඩි ඉන්වෙස්ට්මන්ට්ලා මේකේ බයි කරන්න ගන්නවා අන්තිමටම බැස්සට පස්සේ. ඒක ප්‍රතිඵලයක් විදිහට තමයි මේ වෙද්දි කොයින් එක 0.7 ඒ කියන්නේ 6800 ගානට ඇවිල්ලා තියෙන මේ 120ට තිබ්බ කොයින් එක 0.120ට තිබ්බ කොයින් එක. කොහොම හරි මේ වෙලාවේදී ඕගොල්ලෝ ලූනා ගන්නවා නම් හරිම රිස්කි. මොකද මේක කොයි වෙලේ කඩන් වැටේ දන්නේ නැහැ. මොකද මාකට් එකේ මේක එක පාටම අපෙලා එක පාට ඩවුන් වෙන්න පුළුවන් තත්ත්වයක් මේ වෙලාවේ තියෙනවා. ඉතින් ලූනා කොයින් එක ගන්නවා නම් ගොඩක්ම සැලකිලිමත් වෙන්න. පාට රිස්ක් එකක් ගන්න පුළුවන් නම් විතරක් ලූනා කොයින් එක බයි කරන්න. ඉතින් ඒක තමයි ලූනා වල තත්ත්වය. ඉතින් ලූනා නැගිටේ කියලා අපිට කියන්න බෑ. මේ වෙද්දි විශ්වාසය සම්පූර්ණයෙන්ම නැති වෙලා තියෙනවා. නැති කරගෙන තියෙනවා. ඉතින් මේ ටෙරා කියන කම්පැනි එක මම හිතන්නේ යම්කිසි රැවටීමකට ලක් වෙලා තියෙන යම්කිසි ආයතනයක් හරහා ඒක නිසා තමයි මේ ටෙරා කියන කම්පැනි එකට මේ දේ සිද්ධ වුනේ. ඉතින් ඊටමත් අවාසනාවන්ත තත්ත්වයක් තමයි මේ සිද්ධ වුනේ. මොකද එක කොයින් එකක් බේර ගන්න උන්ට කොයින් දෙකම අත්තර ගැනීමට සිද්ධ වෙලා තියෙනවා මේ වෙලාවේදී. ඉතින් මේක තමයි ලූනා වලට උනේ. මොකද කෙටියෙන්ම කිව්වොත් සරලවම කිව්වොත් එහෙම ලූනා එකට උනේ මේ UST කියන කොයින් එක ස්ටේබල් මට්ටමේ තියාගන්න ඕන නිසා, ඒ කියන්නේ ඩොලර් එකේ මට්ටමේ හැම වෙලෙම තියාගන්න ඕන නිසා USD නෙමෙයි UST. ඉතින් ඒක නිසා උන්ට සිද්ධ වුණා UST බර්න් කරන්න නිකම්ම බෑ. ඒගොල්ලන්ට යම්කිසි සප්ලයි එකක් අවශ්‍යයි. ඒක නිසා එයාලගේ සහෝදර කොයින් එක මේ ලූනාව බිල්ලට දුන්නා. මොකද හේතුව ලූනා තව මාකට් එකට එකතු කරා. එතකොට සැපුම් වැඩි වෙනවා. එතකොට ලූනා වලට තියෙන ඉල්ලුම අඩු වෙන නිසා මේක ඩ්‍රොප් වෙනවා. ඉතින් ඒගොල්ලන්ට UST එක බේර ගන්නත් බැරි වුණා. අන්තිමට ලූනා එක බේර ගන්නත් බැරි වුණා. ඉතින් මේක තමයි සිද්ධ වුණේ. එහෙම නැතුව මේ BTC එක කඩා වැටීමට ලක් වුණ නිසා දෝ මෙහෙම උනේ කියලා ගොඩක් අය කියනවා. නෑ එහෙම දෙයක් නෙමෙයි. මෙච්චර ඩම්ප් එකක් ඩොලර් 120ට තිබිච්ච කොයින් එකක් 7.0.0.0.120ට කඩන් වැටෙන විදිහක් නෑ. ඉතින් අපිට පේනවා මේ වෙද්දී යම්කිසි මූවමන්ට් එකක් දීලා තිනවා. ඩොලර් 26000ට BTC එක ඩ්‍රොප් වෙලා තිනවා. නමුත් මේ වෙද්දී ඒක රිකවරි කරගෙන යනවා ඩොලර් 30000 වෙනකන්. ඉතින් අපිට අතීතය අරගෙන බැලුවොත් එහෙම BTC එක හැමෝම කියනවා ඩෙට් BTC ඉවරයි, මේ බිට්කොයින් ඉවරයි එහෙම කියලා. නමුත් ඒ වගේ 400 වතාවක් කියපු නිවුස් ඒ කියන්නේ මීඩියා එකක් තිබුණා. ඉතින් මේ BTC එක කාටවත් වටන්න පුළුවන් කොයින් එකක් නෙමෙයි. ඉතින් අපි හොඳටම දැක්කා පසුගිය කාලවකවානුව පසුගිය අවුරුදු තුලදී BTC එක ගොඩක් ඩ්‍රොප් වෙලා නැවත යලි නැගිටීමක් සිද්ධ වෙන හැම වෙලෙම BTC එකේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා දැන් නැගිටින තත්ත්වයක් තමයි BTC එක තියෙන්නේ. ඉතින් අපි සමහර කෙනෙක් මේක ඩොලර් 20000 ඩ්‍රොප් වෙන්න පුළුවන්. නමුත් 20000 ඩ්‍රොප් වුණත් මේක නැවත BTC එක 30000 40000 50000 මේ වගේ වැඩි වෙනවා. ඉතින් මේක තමයි ක්‍රිප්ටෝ මාකට් එකට වුණ සිදුවීම. ඉතින් ලූනා බයි කරපු අයට සෝරි කියලා තමයි කියන්න වෙන්නේ. ඉතින් ඊළඟට වීඩියෝ එක අරගෙන එන්න තාම තමිල බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේ මෙහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. අපි ගිහින් එන්න. සුබ දවසක්.